Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද දවසේදී මම ඔබට නැවත වතාවක් special verbs විශේෂ ක්‍රියාපද සහ ඒවායේ භාවිතය පිළිබඳ තවත් පාඩමක් අරගෙන ආවා. Welcome to Jayatissa Athaudahetti YouTube channel. අද අපි තවදුරටත් කතා කරන්න යන්නේ lift කියන වචනය පිළිබඳව. මීට කලින් අවස්ථාවකදීත් මම ඔබට මේ පැහැදිලි කළා. තවත් lift කියන වචනයේ යෙදෙන විශේෂ අවස්ථා කීපයක් අද පාඩමෙනුත් ඉගෙන ගන්න. මේවා දෛනික කතාබහේදී බොහෝ දෙනෙක් භාවිත කරන නිසා ඔබ මේවා නොදැන සිටියොත් තේරුම් ගැනීමට අපහසු වෙනවා අනිත් අය කතා කරද්දී මේ විශේෂ අවස්ථා භාවිත කරන නිසා. හොඳයි. lift කියන්නේ සාමාන්‍ය අදහස නම් ඔබ දන්නවා උත්සනවා කියන්නේනේ. ඉතින් බලමු අදත් අවස්ථා කීපයක් මේ lift යෙදෙන. මේ බලන්න පළවෙනි අවස්ථාව. Lift something up. යමක් ඔසවනවා. Lift something up. යමක් ඔසවනවා. බලන්න වාක්‍යය. She lifted the baby up and kissed both her cheeks. ඇය ලදරුවා ඔසවා ඇගේ කම්මුල් දෙකම සිපගත්තාය. She lifted the baby up and kissed both her cheeks. She lifted the baby. ඇය එසෙව්වා දරුවව up උඩට and kissed both her cheeks. ඇගේ කම්මුල් දෙකම සිපගත්තා. ඒතර බලන්න නැවතත් වාක්‍යය. ඇය ලදරුවා ඔසවා ඇගේ කම්මුල් දෙකම සිපගත්තාය. She lifted the baby up and kissed both her cheeks. මේ බලන්න ඊළඟ අවස්ථාව. Lift a finger. යමක් කිරීමට සුළු උත්සාහයක් දරනවා. Lift a finger. Lift a finger. යමක් කිරීමට සුළු උත්සාහයක් දරනවා. Now look at the sentence. බලන්න වාක්‍ය දිහා. Listen to it carefully. ඒකට හොඳින් සවන් දෙන්න. You have never lifted a finger to help me. ඔබ මට උදව් කිරීමට සුළු වශයෙන් හෝ උත්සාහ දරා නැත. You have never lifted a finger to help me. You have never lifted a finger to help me. ඔබ මට උදව් කිරීමට සුළු වශයෙන් හෝ උත්සාහ දරා නැත. You have never lifted a finger to help me. කවදාවත් ඔයා මට උදව් කරන්න උත්සාහ කරලා නැහැ. You have never lifted a finger to help me. You have never lifted a finger to help me. මේ බලන්න ඊළඟ එක. Lift one's head. කෙනෙකුගේ හිස ඔසවනවා. Lift one's head. කෙනෙකුගේ හිස ඔසවනවා. බලන්න වාක්‍යය. He lifted his head from the file he was reading and asked me to sit down. ඔහු කියවමින් සිටි ලිපි ගොනුවෙන් හිස ඔසවා මට ඉඳ ගැනීමට කීවේය. He lifted his head from the file he was reading and asked me to sit down. ඔහු කියවමින් සිටි ලිපි ගොනුවෙන් හිස ඔසවා මට හිඳ ගැනීමට කීවේය. He lifted his head from the file he was reading and asked me to sit down. He lifted his head from the file he was reading and asked me to sit down. ඒ lift දෙන තවත් අවස්ථාවක්. මේ බලන්න ඊළඟ අවස්ථාව. Lift one's eyes. කෙනෙකුගේ ඇස් ඔසවනවා. Lift one's eyes. Lift one's eyes. කෙනෙකුගේ ඇස් ඔසවනවා. Lift one's eyes. බලන්න වාක්‍යය. She lifted her eyes and looked at me innocently. ඇය දෙනෙත් ඔසවා මා දෙස අහිංසක ලෙස බැලුවාය. She lifted her eyes and looked at me innocently. She lifted her eyes and looked at me innocently. ඇය දෙනෙත් ඔසවා මා දෙස අහිංසක ලෙස බැලුවාය. She lifted her eyes and looked at me innocently. මේ බලන්න තවත් අවස්ථාවක්. Lift something. යමක් සොරකම් කරනවා. Lift something. අර අපි සිංහලයේ කියන උස්සනවා කියලා. හොරකම් කරනවාට. ඒතර බලන්න Someone has lifted my pen. කවුදෝ මගේ පෑන සොරකම් කර ඇත. Someone has lifted my pen. කවුදෝ මගේ පෑන සොරකම් කර ඇත. Someone has lifted my pen. Someone has lifted my pen. කවුරු හරි කෙනෙක් මගේ පෑන හොරකම් කරලා තියෙනවා.
present perfect වාක්‍යයක්. Someone has lifted. කවුරු හරි කෙනෙක් සොරාගෙන තියෙනවා my pen මගේ පෑන. Someone has lifted my pen. මේ බලන්න ඊළඟ අවස්ථාව. Lift a law, curfew, etc. නීතියක් හෝ ඇඳිරි නීති යන ආදිය ඉවත් කරනවා. Lift a law, curfew, etc. මොකක් හරි දාලා තියෙන නීතියක් එහෙම නැත්නම් ඇඳිරි නීතිය වගේ දෙයක් ඉවත් කරනවට අයින් කරනවට අපි කියනවා lift කියලා. බලන්න. The curfew now in force will be lifted at 6 o'clock a.m. tomorrow. දැනට පවතින ඇඳිරි නීතිය හෙට පෙරවරු 6ට ඉවත් කෙරෙනු ඇත. The curfew now in force will be lifted at 6 o'clock a.m. tomorrow. The curfew now in force will be lifted at 6 a.m. tomorrow. දැනට පවතින ඇඳිරි නීතිය හෙට පෙරවරු 6ට ඉවත් කෙරෙනු ඇත. The curfew now in force will be lifted at 6 a.m. tomorrow. The curfew now in force will be lifted at 6 o'clock a.m. tomorrow. The curfew කියන්නේ ඇඳිරි නීතිය. Now in force කියන්නේ දැනට පවතින තියෙන බලයේ තියෙන. Will be lifted මේක passive voice වාක්‍යයක්. ඉවත් කරනු ලැබේ ඉවත් කරනු ඇත at 6 a.m. tomorrow හෙට පෙරවරු 6ට. මම පාසල් ශිෂ්‍යාවක්. මම කාර්යාලීය සේවකයෙක්. මම රැකියා අපේක්ෂකයෙක්. එහෙනම් ඔබ කාටත් ඉංග්‍රීසි දැනුම අවශ්‍යයි. ක්‍රමවත්ව ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ ඔන්ලයින් පන්තියකට සහභාගී වන්න. නොමිලේ ලියාපදිංචි වන්න ඔබේ නම, පාසල් සිසුන් නම්, පාසලේ නම සහ අදාළ ශ්‍රේණිය සහ ඔබේ WhatsApp අංකය 071 42 47 341 අංකයට WhatsApp කරන්න. Fog, mist, etc. lift. දැඩි මීදුම් යන ආදිය ඉවත් වෙලා යනවට කියනවා මේ lift කියලා. Fog, mist, etc. lift. බලන්න වාක්‍යය. The fog began to lift as the sun rose in the sky. අහසේ ඉර පායත්ම දැඩි මීදුම ඉවත් වීමට පටන් ගත්තේය. The fog began to lift as the sun rose in the sky. අහසේ ඉර පායත්ම දැඩි මීදුම ඉවත් වීමට පටන් ගත්තේය. The fog began to lift as the sun rose in the sky. The fog began to lift as the sun rose in the sky. The fog කියන දැඩි මීදුම තද මීදුම began to lift ඉවත් වෙන්න පටන් ගත්තා as the sun rose in the sky. අහසේ ඉර පායත්ම. මේ බලන්න ඊළඟ එක. යමකට දී ඇති සහනාධාර ඉවත් කරනවා. Lift a subsidy on something. මොනවා හරි දෙයකට දීලා තියෙන සහනාධාරය ඉවත් කරනවාට කියනවා lift කියලා. Lift a subsidy on something. Lift a subsidy on something. Lift a subsidy on something. බලන්න වාක්‍යය. The government has lifted the subsidy on fertilizer. රජය පොහොර සහනාධාරය ඉවත් කර ඇත. The government has lifted the subsidy on fertilizer. රජය පොහොර සහනාධාරය ඉවත් කර ඇත. The government has lifted the subsidy on fertilizer. රජය පොහොර සහනාධාරය ඉවත් කර ඇත. The government has lifted the subsidy on fertilizer. රජය පොහොර සහනාධාරය ඉවත් කර ඇත. The government has lifted the subsidy on fertilizer. The government has lifted the subsidy on fertilizer. හොඳයි. ඉතින් ඔන්න අද දවසේදීත් මම ඔබට යලිත් වතාවක් ඉගැන්නුවේ lift කියන ක්‍රියාපදයේ යෙදෙන විශේෂ අවස්ථා කිහිපයක්. ඉතින් මේවා ඔබේ දැනුමට එකතු කරගන්න, ඒ වගේම එදිනෙදා කතාබහේදී භාවිත කරන්න. එය ඔබට භාෂාව හොඳින් ග්‍රහණය කරගන්න, අමතක නොවී මේවා මතකයේ තියාගන්න උපකාරී වෙනවා. එහෙමනම් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.